Hello everyone. පුතේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස ඔයා වෙනුවෙන් අදත් අරගෙන ආවා මේ should එක කොහොමද භාවිතා කරන්නේ? එතකොට must එක කොහොමද භාවිතා කරන්නේ? අපි ought to කියලා pattern එකක් අහලා තිනවා. මේක කොහොමද භාවිතා කරන්නේ? අද මම කියලා දෙන්නම් මේක කොහොමද භාවිතා කරන්නේ කියලා. right? මම අද ගෙදර යන්න ඕනේ. මේ should කියලා කියන්නේ යමක් කරන්න ඕනේ. ඒකේ අනිවාර්ය නෑ හොඳේ. should කියන එක දානවා නම් අපි කියනවා මේ I should go home today. මං අද ගෙදර යන්න ඕනේ. ඒකේ අනිවාර්ය එකක් නෑ. අනිවාර්ය නෑ. නමුත් must එක දැම්මොත් යම් කිසි දෙයක් කිරීම අනිවාර්යයි. right? ඒ ought to කියන එකත් අවශ්‍යයෙන් මේ දේ කළ යුතුයි කියන එක. okay එහෙනම් මං අද ගෙදර යන්න ඕනේ. I should go home today. I should go home today. මං අද ගෙදර යන්න ඕනේ. ඔයා දන්නවද? මං අද ගෙදර යන්න ඕනේ. මං අද ගෙදර යන්න ඕනේ. I should go home today. I should go home today. මේ should එක දාන්නේ මම යම්කිසි දෙයක් කරන්න ඕනේ. ඒක අනිවාර්ය නෑ හා. right මම යම්කිසි දෙයක් කරන්න ඕනේ. නමුත් අපි මේ කියන විදිය අනුව ඒක අනිවාර්ය කරන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඒක තමන්ට කැමති විදිහට බැලන්ස් කරන්න පුළුවන් කතා කරද්දී. නමුත් අපි ලියද්දි should එක දැම්මොත් අපි දන්නවා මේක අනිවාර්ය නෑ. normally යන එකක්. right කරන්න ඕනේ හැබැයි. right? I should go home today. මම අද ගෙදර යන්න ඕනේ. We should learn English. අනිවාර්යෙන් ළමයි අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. We should learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. බලකිරීමක් නෑ should කියලා කියන්නේ ඒකයි. right. We should learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. We should learn English. I should go home today. මං අද ගෙදර යන්න ඕනේ. We should learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. You should come tomorrow. ඔයා හෙට එන්න ඕනේ. You should come home tomorrow. You should come home. Okay, you can say you should come tomorrow. ඔයා හෙට එන්න ඕනේ. You should come tomorrow. You should come tomorrow. ඔයා හෙට එන්න ඕනේ. Right? Okay. You must come tomorrow. ඔයා හෙට එන්නම ඕනේ. එනවාද? You should come tomorrow. ඔයා හෙට එන්න ඕනේ. You must come tomorrow. ඔයා හෙට එන්නම ඕනේ. Right? එහෙනම් should එන්න ඕනේ. must එන්නම ඕනේ. Okay. Right. Now අපි දැන් යන්න ඕනේ. We must go now. අපි දැන් යන්න ඕනේ. We must go now. We must go now. We must go now. අපි දැන් යන්නම ඕනේ. We must go now. අපි දැන් යන්නම ඕනේ. We must go now. අපි දැන් යන්නම ඕනේ. Right? පුතේ මේ වගේ එදිනෙදා භාවිතා කරන ඉංග්‍රීසි පාඩම් හැමදාම ඉගෙන ගන්න ඔයාට පුළුවන් අනිවාර්යයෙන්ම. ඔයා මේක බලන අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් අපිත් එක්ක දැම්මම එකතු වෙන්න. එහෙම එකතු වුණොත් ඔයාට අනිවාර්යෙන් හැමදාම එදිනෙදා භාවිතා වෙන ඉංග්‍රීසි පාඩම් ටික හැමදාම පාඩමක් දෙකක් අනිවාර්යෙන් ඔයාට ඉගෙන ගන්න පුළුවන් හැමදාම. එහෙනම් දැම්මම අපිත් එක්ක එකතු වෙන්න. Right, we must go now. අපි දැන් යන්නම ඕනේ. අපි දැන් යන්නම ඕනේ. We must go now.